ආයුබෝවන් යාළුවනේ අදත් ඉතින් රහටකිචන් එකෙන් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම අරන් ආවේ පනිවලලු ගොඩක්ම ලේසියෙන්ම හදාගන්න පුළුවන් විදිය. ඒ වගේම පාන් පිටි පාවිච්චි කරලා තමයි හදන්න යන්නේ. වැඩි දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ගොඩක්ම රසට හදාගන්න පුළුවන්. මුලින්ම පාන් පිටි ග්‍රෑම් 200ක් පමණ, ඒ වගේම ඊස්ට් තේ හැඳි භාගයක්, ලුණු කුඩු තේ හැන්දක්, වැනිලා තේ හැඳි කාලක්, තව ෆුඩ් කලරින් 0.4ක් මම ගත්තේ එග් යෙලෝ ෆුඩ් කලරින් එක. ඔයාලට කැමති පාටක් කැමති විදිහකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මේ පිටි එකටම වතුර ටික ටික එකතු කරගෙන කලවම් කරගන්නවා. වතුර මුලින්ම එකතු කරගත්තේ ගොඩක් දාගන්න එපා. මොකද පිටි කැටි ගැසෙන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති බැටර් එක කැටි නැති වෙන විදිහට හරි ගානට හදාගෙන තියෙනවා. ඉතින් ගොඩක්ම දියාරු කරගන්න එපා. මොකද එතකොට අපිට මේ තෙල් චාත්‍රියට වක් කරන්න අමාරු වෙනවා. බැටර් එක මේ විදිහට හදාගෙන අපිට පනිවලලු එකට ඕනි කරන සීනි සිරප් එක හදාගන්නකම් භාජනයකින් වහලා තියාගන්නවා. ගොඩක් වෙලා එහෙම තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට භාජනයක් ලිපේ තියාගෙන සීනි ග්‍රෑම් 100ක් දාගන්නවා. සීනි එක කර වෙන්න කලින්ම වතුර එකතු කරගන්න. මොකද සීනි අපිට කැරමල් කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා සීනි ටික භාජනයට දාපු ගමන්ම වතුර එකතු කරගන්න. ගොඩක්ම ගින්දර දාගන්නත් එපා. මුලින් දාපු සීනි ටික දිය වුණාන් පස්සේ ආයෙ සීනි ග්‍රෑම් 50ක් පමණ දාගන්නවා. බුබුලු දානකම් මේ විදිහට රත් කරගෙන දෙහි බින්දු කීපයක් එකතු කරගන්නවා. දෙහි බින්දු ටික දාන්නේ සීනි සිරප් එක ඝන වෙන එකෙන් වළක්වා ගන්න. ඉතින් ගොඩක්ම දෙහි බින්දු දාගන්න එපා. මොකද ඇඹුල් රස වෙන්න පුළුවන්. දැන් සීනි සිරප් එක ලිපෙන් අයින් කරගන්නවා. ඊළඟට පයිපින් බෑග් එකක් අරගෙන මේ විදිහට කෝප් එකට දාගන්නවා. පයිපින් බෑග් එකක් නැත්නම් ප්ලාස්ටික් බෝතලයක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මූඩිය විදලා අරගෙන බෝතලයක් පාවිච්චි කරන විදිය වීඩියෝ එකේ ඉස්සරහට බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් මේ තියෙන්නේ අපි වහලා තියාගත්තු බැටර් එක. ඒක මේ විදියට පයිපින් බෑග් එකට දාගන්නවා.
පයිපින් බෑග් එකේ කෙළවර කොටස කතුරකින් කපාගෙන ඉවත් කරගන්නවා. ඒක කපා ගද්දී ගොඩක්ම පරිස්සම් වෙන්න. ඊළඟට තෙල් චාච්චිය ලිපේ තියාගෙන සාමාන්‍ය ගින්දරේ මේ විදියට තෙල් එකට අපි හදාගත්තු බැටර් එක මෙහෙම රවුමට වක් කරගන්නවා. ගොඩක්ම ගින්දර දාගන්න එපා. ඔයාලා දකින්න ඇති පයිපින් බෑග් එකට තමයි මම මුලින්ම බැටර් එක දාගත්තේ. ඒක කපද්දී වැඩියෙන් කැපුණ නිසා පයිපින් බෑග් එක අයින් කරන්න වුණා. ඉතින් ඊට පස්සේ මම ප්ලාස්ටික් බෝතලයකට බැටර් එක දාගෙන මූඩිය සිදුරු කරගත්තා. දෙපැත්ත හරවගෙන මේ විදියට බැදගන්න. අවශ්‍ය ගානට බැදුණෙන් පස්සේ චාර්ජින් ඉවත් කරගෙන රස්නේ අඩු වෙන්න කලින්ම සීනි සිරප් එකේ පොඟවගෙන වෙනම භාජනයකට දාගන්න. විශේෂයෙන්ම මේ පැණිවලලු පාන් පිටි වලින් හැදුවා කියලා රසයේ කිසිම වෙනසක් නැහැ. ඒ වගේම වියදමත් අඩුයි. ඉතින් ඔයාලට මේ පැණිවලලු සතියක් වගේ තියාගන්න අවශ්‍යයි නම් වීදුරු බෝතලයකට වගේ දාලා ඒකට උඩින් තව සීනි සිරප් ටිකක් දාලා තියාගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් රාහටකිචන් සබ්ස්ක්‍රයිබ් කරන් යන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. වැරදි අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. අදට මම යනවා. බුදු සරණයි. පරිස්සමින් ඉන්න.